සුබ දවසක් SL Test TV YouTube channel එක නරඹන මගේ යාළුවන්ට මම අද ඔයාලට අරන් ආවිල්ලා තියෙන්නේ අපි කොහොමද තරප්පු පෙළකට පඩි පෙළකට two way wiring එකක් කරගන්නේ කියලා මොනවද අපිට ඕන වෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකේදී wiring එක කොහොමද කරගන්නේ කියලා පොඩි කරුණු ටිකක් මම ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න යාළුවොත් එක්ක share කරන්න මේ වගේ වැදගත් වීඩියෝ මම ඔයාලට තවත් අරගෙන එනවා. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් තමයි අපේ බේස් වයර් එක එන්නේ ස්විච් එකට බ්‍රේකර් එක හරහා ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙතන ස්විච් එකට යනවා. ස්විච් එකේ කොමන් අග්‍රයට තමයි ඒක හයි වෙන්න ඕනේ. ඊට පස්සේ නිව්ට්‍රල් එක කෙලින්ම යනවා අපේ බල්බ් එකේ හෝල්ඩර් එකට. ඊට පස්සේ මෙන්න මෙතනින් තව අපේ මෙන්න මෙතෙන්ට එන වයර් දෙකක්. ඒක එන්නේ අපේ two way ස්විච් එක හරහා එන තව වයර් දෙකක්. ඔයාලට පේනවා ඇති මේ තියෙන මේකේ කොමන් එකට තමයි අපේ බේස් වයර් එක ඉන් කරලා තියෙන්නේ. two way ස්විච් එකේ පින් 3ක් තියෙනවා. වයර් 3ක් දාන්න පුළුවන්. ඉතින් අපේ උඩ පඩිපෙළේ උඩ තියෙන ස්විච් එකේ කොමන් එකේ වයර් එක කෙලින්ම යනවා බල්බ් එකට. බල්බ් එකේ රිටර්න් එක විදිහට තමයි ඒක පාවිච්චි වෙන්නේ. ඔයාලට පේනවා වීඩියෝ එකේ කොහොමද තියෙන්නේ කියලා මේ රූප සටහනේ. මෙන්න මෙතනින් තමයි බේස් වයර් එක අපි ස්විච් එකට ඉන් ගන්න. මෙතන තියෙනවා නිව්ට්‍රල් එක කෙලින්ම දීලා තියෙනවා. ඉතින් මේ two way switch මෙන්න මේ විදිහට සරලවම ගත්තොත් ඔයාලට පේනවා ඇති ස්විච් එකේ පිටිපස්සේ මෙන්න මේ විදිහට L1 L2 කියලා මැද common කියලා තියෙනවා. මේ ස්විච් එක වෙනස් වෙන්න පුළුවන් මොකද එක එක ස්විච් වල හැඩ වෙනස් වෙන්න පුළුවන්. ඒත් මේ තුන තමයි තියෙන්නේ two way switch එකේ. L1 L2 කියලා දෙපැත්තේ තියෙනවා. මැද තියෙනවා common wire එක කියලා. ඉතින් මෙන්න මේ සර්කිට් එක තමයි අපි පඩිපෙළට දාන්නේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ බේස් එක ගෙලින්ම ගෙනල්ලා තියෙනවා කොමන් එකට. ඊට පස්සේ අනිත් ස්විච් එකේ කොමන් එක අරන් ගිහිල්ලා බල්බ් එකට දාලා නිව්ට්‍රල් එක ඩිරෙක්ට්ම දීලා තියෙනවා. එක්කෝ බෝඩ් එකට යන්න පුළුවන් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක, නැත්නම් වෙන ලයිට් එක නිව්ට්‍රල් එකක් එක්ක යන්න පුළුවන්. මේත් එන්න මේ විදිහට තියෙන රූප සටහන ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ පඩිපෙළ තියෙනවා. ඊට පස්සේ පඩිපෙළ පටන් ගන්න තැන ස්විච් එකක් තියෙනවා. අවසාන වෙන තැන ස්විච් එකක් තියෙනවා. two way switch දෙකක් තමයි පාවිච්චි කරන්නේ. මෙතනින් අපිට on කරගෙන උඩට ගිහිල්ලා off කරගන්නත් පුළුවන්. උඩින් on කරගෙන මෙතනින් off කරගන්නත් පුළුවන්. මේක බොහොම සරල පරිවර්තයක් අපේ විදුලි කාර්මික ශිල්පීන්ට නම්. ඉතින් මේක පඩිපෙළක් වගේ තියෙන තැනකට තමයි පාවිච්චි වෙන්නේ. මේක බොහොම සරල සිද්ධාන්තයක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පේන ඇති වීඩියෝ එකේ මම zoom කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට පඩිපෙළ තියෙනකොට අපිට ඕන නම් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතෙන්ට තව ස්විච් එකක් දාගන්න පුළුවන්. පඩිපෙළේ මැදට ඉන්ටර්මීඩියට් ස්විච් එකක් දාගන්න පුළුවන්. මෙතන two way ස්විච් එකක් තියෙනවා. ඒ two way ස්විච් එකෙන් යනවා මෙතන ඉන්ටර්මීඩියට් ස්විච් එකට. ඒ ස්විච් එකෙන් යනවා උඩ two way ස්විච් එකට. ඉතින් ඉන්ටර්මීඩියට් ස්විච් එක ගැන මම ඔයාලට වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ගේන්නම්. මේ තියෙන ඉන්ටර්මීඩියට් ස්විච් එක එහෙම හදාගන්නත් පුළුවන්. අපිට තැන් තුනකින් මේ ලයිට් එක on off කරගන්න. ඉස්සෙල්ලම මම පෙන්නපු රූප සටහනේ තියෙන්නේ තැන් දෙකකින් on off කරගන්න පුළුවන් වෙන විදිහට තමයි. ඉතින් අපිට මෙතන තැන් තුනෙන්ම on off කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හිතනවා නම් වැදගත් කියලා ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි තරප්පු පෙළකට two way wiring එකක් කරගන්නේ. ඉතින් මෙන්න මේ පොඩි සරල තොරතුරු ටිකක් තමයි මට ඔයාලට අරන් ඉන්න මොනවා වෙලා තිබ්බේ. ඉතින් මම මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න දෙන්නම්. ඔයාලට සුබ දවසක්.